निश्चेद सुविशेष दक्षता पिरिपुन लमावीय पसुगिय देसत्येहि हेम दिनकम रस्सु संघया वहनसेला उपाली तेरुंगें विमसुए विनय पिलिबंदवाई ओं मेम विनय नीति विमसुम अवसान करनविट सियलु विनय करुणु साकच्चावट लब केरिनी मेम विनय नीति संविधाने करन्नट तोरागत कमिटुव एम विनय विषय वशेन विन कराई इक हा समान दे इक पैसकट दमाई उपाली स्वामीन वहांस अप संगायनावे मुल्म दिने अदाई कतिकासनेन बसिद्दी आनंद हिमी उपाली हिमियंट पवसाई उपाली हिमियो आनंद हिमियंगे वेलमिटिन अल्ला उन वहांसेव संघ मद्देन पिटतट गिनेयाई हिरु क्षितिजय अतट बरवीयत गुहाव अवट पिटत पंदम देल्वे आयुष्मत आनंद हिमियनी उबे करुणान्वित वदनट स्तुति मे वसर गणनाव मुलुल्लेम उब वहांसेगे निबद मग पिन्मीम नुवेनम अप असीरुतावेट पत्तनवानु अनुमानय मगे शक्तियट हेतु बुदुन वहांसेगे अप्रतिहत प्रज्ञावेहा विदसुने नैव एगेमय उन्वहांसे इकल विनय नीति क्रियावे यदुये नितिनम मे संघ समाजय अपे जीवित कालेन ओब्बट यन्ने नेतै मट निसकाई महा कश्यप हिमि विनय नीति हेमदाटम सरिलन लेस मेसे पिलियल किरीम गेन मट सबविन्म सतुटुई उन्वहांसे एसु एतम प्रश्न इताम असीरुई एतम विट कौद कुमक्द कवदाद एद कोतनद यन्न पिलिपंद उ अडुपाडुव हिस्तन पुरवन्नट उब वहांसे इतन सिटीम गेन मा इताम कृतज्ञ वेनवा मटत मेट उदव करन्नट अवस्थाव लबीम इमहत सतुटक संघ समाजय अपेन पसुवटत चिरात कालयक देन इतिन वेजबेन बव देनगेनीम सितट सहनयक आनंद हिमि पिलितुरु देन्नी उपाली हिमियन हा पेरदिग गुहावन ऐतट गमन गनित्तीय मुल्म कुटियट अवतीर्ण वित्म हिस नमागन्ना ओहु तम गमनान्ते तिक अंदुरु आलिंदे दिगे पहलट गमन गनिती तम गुहावेहि इदिरिपिट सिट महा कश्यप हिमियो उपाली हिमिहा आनंद हिमि देनम पिलिगनिती अंतिमट अप नवत्तु तेन सिट बुदु हिमियन्गे जीवित कथाव कियन्नट ओब कैमतिद उन वहांसे असति महा कश्यप हिमियनी ओब वहांसे कैमतिनम मा एकंगाई आनंद हिमियो पिलितुरु देई बुद्ध चरितय संग्रह करन धारण शक्तिय अधिक भिक्षुन वहांसेला सह तवत भिक्षुन पिरिसक मगे कुटियहि असुन गेन बला सिटिनवा आनंद हिमि हिस नमा गरु करन्ने उन वहांसेगे दूरदर्शी भावयटई समदा सेम महा कश्यप हिमि सियल्ल लक लहस्ति कर एत उपाली हिमि महा कश्यप हिमि हा आनंद हिमियन अंदुरु गुहावट इलंबित्ती बला सिटिन स्वामीन वहांसेला हा बुद्ध चरितय संग्रह करन भिक्षुन वहांसेला ओन पिलिकनिती हेमदना पैदुरु मत्तेहि हिंदगत पसु आनंद हिमि कथा करई हिमियनी ओब वहांसे बुद्धु हिमियनगे उपत पिलिबंदव कथाव पवसा अवसानेयै सितमी इतिन मालिगेदी पियरजितुमा बिलिंदु कुमरुन्म पिलिगत आकारय विस्तर कलहुत होंदेयै सितमी यापति आनंद हिमियनी भद्दे हिमि पिलितुरु देई ओब हेम सितन परिदिम महामाया देवियहा पिरिवर पेरला किमुल वत्तट आविट एनुवर
උත්සව ශ්‍රීයෙන් ඇලලී ගියා. දේවියගේ දෙමාපියන්ද ඥාතීන්ද ලුම්බිනි සල් උයනේ සිටම මේ මහා පෙරහැරට සම්බන්ධ වී සිටියා. උපත වෙනුවෙන් උත්සව පවත්වන්නට සැරසෙන නගරයට ඇතුළු වූ රන් තෝලාව අනුව ඒ අයද ආවා. මුළු මහත් රාජධානියටම මේ කුමරුන්ගේ උපතගෙන ආ සතුට සිතා ගන්නට බැරි තරම්. රජතුමා වසර 20ක්ම තම උරුමය රැක ගන්නට පෙළපත ගෙන යන්නට පුතෙකු උපදින තෙක් බලා සිටි නිසා සතුට ඉහවහා ගියා. මලින් සැරසූ නුවර පසුපස දොරටුව අභියස දේවිය තම බිලිඳුන් පියාණන්ට පිළිගැන්වූ මොහොතේ මාත් එතන සිටියා. රජතුමා බිලිඳා දෝතින් ගනිද්දී සතුටු කඳුළු සැලුවා. රැස්ස සිටි මහා සෙනග ඔල්වරසන් නැගුවා. හැම දිනාම සතුටු කඳුළු වැගිරුවා. මහාමායා දේවිය විස්තර කළ නොහෙන තරමට දීප්ති ප්‍රභාවෙන් බැබළුණා. සාමාන්‍යයෙන් දරු උපතකදී ඇතිවන වෙහෙස මහන්සිය ඇය වෙතින් දක්නට තිබුණේ නැහැ. මේ උණුසුම් පිළිගැනීමෙන් අමන් දානන්දයටපත් ඇය මෙම උත්සවවලට සහභාගී වුණා. තමා පෙර භවයන්හි සිට පතා ආ පැතුම මෙසේ සාක්ෂාත් වූ බව ඇය වටහා ගත්තා. බුදුන් වහන්සේගේ උපතට සම්බන්ධිත උපත් හයක් මෙදින සිදු වූ බව කිව යුතුයි. මහා කච්චායන තෙරුන් පැවසීය, ආනන්ද හිමියනි, ඔබ වහන්සේත් උපන්නේ එදිනමයි. ඔබ සුදවුන් මහරජුන්ගේ බාල සොහයුරු අමිතෝදන රජුන්ගේ පුතුයි. එමෙන්ම සිද්ධාර්ථ කුමරුන්ගේ අනාගත බිරිඳ වූ යශෝදරා කුමරියත් උපන්නේ එදිනමයි. කුමරුගේ රතාචාර චන්න උපන්නේත් එදිනමයි. බුදුන් වහන්සේගේ ළමා කාලයේදී පටන් එකට කෙලිසෙල්ලම් කර පසුව අරහත් වූ කාලුදායි අමාත්‍යතුමා උපන්නේත් එදිනමයි. ගයාවේ මහා බෝධිරාජයාත් කුමරුන්ගේ රාජකීය අජානේය අසු කන්තකත් බිහි වූයේ එදිනමයි. ඒ හැරෙන්නට කිසිදාක නොසිතෙන තරම් වූ කොතරම් ගත්තත් හිඟ නොවෙන්නා වූ විසල් කහවණු රන් බඳුන් හතරක් යන සියල්ල මහිමයෙන් පහළ වූයේ එදිනමයි. මා පවසන්නේ ඒ සප්ත මහා රත්නේම පහළ වූයේ මේ උපතේ මහිමය පවසන්නයි. සෝපාක හිමි පවසන්නේ සිනහමුසුවයි. නිසකවම මේ උපත සමස්ත ඉතිහාසයේම විපුලම විසල්ම උපතයි. සියලු රහතුන් වහන්සේලා එකඟව හිස නමති. කුමාරයාගේ උපත සිදු වූ මොහොතේම සිදු වූ දෙතිසක් අනාවැකි පානා සිදුවීම්ද අමතක කරන්නට බැහැ. අනුරුද්ධ හිමි කියයි, නොඑක් ආකාරයේ ප්‍රාතිහාර්යන් සිදු වුණා. හැම ආකාරයේම මල් පිපුණා. සංගීත භාණ්ඩ ඉබේම වාදනය වුණා. ගලා හැලෙන ජලධාරා මිහිරි වුණා. ඇතුන් කුංචනාද පැවැත්වුවා. විශ්වාස කරන්නට අපහසු වුණත් හැම තැනම මිනිසුන් එකිනෙකාට කරුණාවෙන් කතා කළා. බුදුවරයෙකු හැමදාමත් උපදිනවා නම් කොයිතරම් දෙයක්ද? මහා කච්චායන හිමි පවසයි. අසිත තවුසන් පැමිණියේ කොයි වෙලේද? පුන්න හිමි විමසයි. අසිත තවුසා රජතුමාගේ ගුරුන් හැටියට අවවාද අනුශාසනා දුන්නා. රජතුමාගේ පියා වූ සිංහ හනුටත් වසර ගණනාවක් මඟ පෙන්වූයේ අසිත තවුසායි. මට මතකයි වරක් බුදුන් වහන්සේ දේශනා කළා එතුමා අසිත තාපසයන්ට කොතරම් ගෞරව කළාද කියතොත් ඒ තාපසතුමා දිවා භෝජනය ගත්තේත් මාලිකාවේම කියා. දේවිය බිලිඳු කුමාරයා රැගෙන මාලිගයට එන විටත් ඔහු එහි සිටියාද? නැහැ, භද්දේ හිමි පිළිතුරු දෙයි.
इतुमा गेंबुरु ध्यानेकिन तावतींस देवुलवाय वेडसिटिये इतुमा ध्यानेन मिदनविट देविवरुन कोई तरम सतुटिन सिटियादयत इतुमा पुदुमवी असुवा मुकद मे वेलाति बेन्ने किया ओन सतुटिन्म किया सिटिये सुद्धोधन रजतुमाट पुत कुमरकु उपन्बवाय ए पुतुन दिनक सम्मा संबुद्ध वन बवत ए एसोसेनिन यलि तम ध्यानेट समवेदुन असित तौसानन केलिन्म मालिकावट गिया रजतुमा इदिरियट पेमिनी तौसानन्ट किया सिटिये मा ओबे बिलिंदु पुत कुमारया दकिन्नट केमति ओहो मा वित गिनेन्न कियाय रजतुमा सेनकिन दुन अनिन बिलिंदु कुमारया तौसा वितट गिन इनु लबुआ तौसा हट गौरव किरीमट रजतुमा बिलिंदुन्म गुरुन देसट पैवा नमुत नुसितु विरु लेसट बिलिंदु कुमारयागे सिवमेली दिपा तौसागे हिस वितट हरवुना ए बिलिंदु दिपा वियपत तौसागे हिस मत रेंदवुना मेय मा दैसिन्म दुटुआ बद्धिय हिमियनी ए सिद्धिय लोकु कैलंबीमक वन्नट एति सोपाक हिमि पवसाई एत्तेन्म ओ बद्धिय हिमि पिलितुरु देई बिलिंदु कुमारयागे दिपा तम हिसमत रेंदिद्दी तौसा सिन्हा वन्नट पटन्गत्ता ईलंगट इक्मनिन्म ए सिन्हाव कंदुलकट पिरलुना असित तौसा ए मोहतेम तम दैत एक्कोट कुमारयाट वेंदा पुंच कुमारयागे क्रियाविन तम गुरुन कैलंबुन हेटी दुटु रजतुमात बिलिंदाव हरवा ए सिंगिति दिपा तमागेम हिसमत्ते तबागत्ता ईलंगट इतुमा पुतुन अमता कताकला मेय मा मुल्म वतावट ओबट करन नमस्कारयाई किया ईलंगट रजतुमा असित तौसागिन एसुआ एई ओब एक मोहतक सतुटुव ईलंगट हेंडुवे किया तौसा कीवा मिलवट अनागत बुधुवरयेकु बिहिवीम गेन मन हरिम सतुटुवुना ए अतरम मा उन्वहन्सेगे धर्मे असन्नट तरम कालयक जीवत नोवेन बव देन इताम शोकवुना किया रजतुमा मे पुवत भारगत्ते केसेद पुन्नहिमि विमसाई रजतुमा निसकवम बला सिटिये तमागेन पसु रजकम करन्नट पुत्रुवनक लबिन तुरुई राजकीय दैवन्यान मेट पेर पुत कुमारया इक्को चक्रवर्ती रजवन बवत ए नेत्नम सम्मा संबुद्धत्वेट पत्तन बवत किया तिबुना नमुत असित तापसया की दे एसुआम मगे मामा हेंब विन्म केलंबुना बद्देहिमि पिलितुरु दे रजतुमा होंद मनुष्येकु सेम होंद पालकेक सैम गृहपते कुट वागेम मगे मामाटत ओने ओने तम नम गिनेयन्नट तम राजधानिय पुलुल करमिन उरुमे रकगन्ना पुत्रेक मा असातिबिनवा असित तापसतुमा सिद्धार्थ बिलिंदुन दुटुवाट पसु तम बैननुवंट अभिनिक्मन करन्नट उनन्दुकल कतावक सोपा कहिमि पवसाई ओ एय सत्याई बद्धियहिमि पिलितुरु देई एदा मालिगावेन पिटवुन तौसा तम सोहयुरियगे गेदरट गोस तम बैननु नालकट किया सिटिये गिहि जीविते हरगोस तौसेकु वन्नट कियाई इसे पैविदिव तैनिन तैनगोस बुदुन वहांसे लोव पहलवन बव प्रचारे करन लेसटाई तवदुरटत असित तापसतुमा नालकट किया सिटिये सिद्धार्थ कुमरुन तम सिहसुनत पौलत हरदमा पैविदि ऊपसु ओहु सोयागोस शासनेट एतुलुवन लिसाई मगे मैनियन
මට කීවේ නාලක මහා ධනස්කන්ධයකට තිබූ හිමිකමක් හැරදා මොහතකුත් පමා නොවේ තම මාමණ්ඩියේගේ උපදෙස් පිළිගෙන හිමාලයට වැද වසර 29ක්ම තවුස්දම් පිරූ බවයි අන්තිමේදී සිද්ධාර්ථයන්ගේ අබිනික්මන ගැන පුවත අසා උන්වහන්සේව සොයා ගොස් පැවිදි වූ බවයි ඔහු සිද්ධාර්ථයන් සොයා ගන්නා විට උන්වහන්සේ නිර්වාණය සාක්ෂාත් කරගෙන බුදු වී හමාරයි මේ නිසා නාලක ශාසනයට ඇතුළත් වීමට අවසර ඉල්ලුවා ඉක්මනින්ම ඔහු රහත් වුණා ඒ වන විට පෙර කී පරිදිම අසිත තවුසා මිය පරලොව ගිහින් පුන්නහිමි විස්තර කරයි අපට හිස සේදීම හා නම් තැබීමේ උත්සව ගැන විස්තර කරන්න ආනන්ද හිමි ඉල්ලා සිටී චාරිත්‍රානුකූලව කියමින් භක්තිය හිමි කතාව ආරම්භයි රජතුමා බිලින්දාගේ හිස සෝදා කුමරා නහවන උත්සවයට බමුණන් 108 දෙනෙක් කැඳවුවා එදිනම තමයි කුංචි කුමාරයාට නම් තැබීමේ නැකත රජතුමා හැම බ්‍රාහ්මණයෙකුටම දිය රහිතව විශේෂයෙන් පිළියෙල කළ කිරිපතක් පිළිගැන්වුවා ඊළඟට මේ බ්‍රාහ්මණයන් 108 දෙනාගෙන් තෝරාගත් 8 දෙනෙක් තමයි පෙර නිමිති පවසන්නේ මේ 8 දෙනා දරුවාගේ ශරීර ලක්ෂණ පීක්ෂා බලා දෙතිස් මහා පුරුෂ ලක්ෂණත් තවත් සුළු ශාරීරික ලක්ෂණ 80කුත් දුටුවා මේ පින්වත් කුමරුගේ මහත්මා පුරුෂ ලක්ෂණ දුටු බ්‍රාහ්මණයන් 7 දෙනෙක්ම කලින් කී ආකාරයට කුමාරයා චක්‍රවර්ති රජ කෙනෙකුන් හෝ සම්මා සම්බුදුවරයෙකු වන බව කියා සිටියා කොණ්ඩඤ්ඤ නම් ලාබාලම බ්‍රාහ්මණයා පමණයි නියතවම කියා සිටියේ කුමාරයා බුදු වන බව ඒ කොණ්ඩඤ්ඤ බ්‍රාහ්මණයා මේ පුන්න තෙරුන්ගේ මාමණ්ඩියයි භක්තිය හිමි කියයි මා ඉපදුනේ ඊට වසර 10කට පසුයි පුන්න හිමි පවසයි මා මගේ මාමණ්ඩියව දුටුවේ මට වසර 40ේදී ඒ වන විට අප දෙන්නාම පැවිදි වෙලයි හිටියේ මට මතකයි මගේ මෑණියන් නිතර කියනවා කුමාරයා කෙරෙහි මගේ මාමා තුල වූ අසීමිත භක්තිය ගැන මුලින්ම මුණ ගැසෙන වතාවේ කුඩා බිලිඳක වූ ඒ සම්මා සම්බුදුරයාණන්ගේ දහම් අසන්නට මාමණ්ඩිය බලා සිටි හැටිත් මගේ මව කියනවා මා අසා තිබෙනවා රහතුන් වහන්සේලා තමන් වහන්සේලාගේ දිගු කාලීන මිත්‍ර කොණ්ඩඤ්ඤ හිමියන් ගැන මොහොතක් මෙනෙහි කරයි කොණ්ඩඤ්ඤ හිමියන් මේ වන විට පිරිනිවන් පා වසර කිහිපයක් ගතව ගොසිනි කොණ්ඩඤ්ඤ බමුණාගේ අනාවැකියෙන් පසු බ්‍රාහ්මණයන් 8 දෙනා තීරණය කළේ කුමාරයා නිසකවම සිහසුන සහ ගිහිගේ හැරදා අබිනික්මන් කර බුදුරේකු වෙන බවයි සුද්ධෝදන මහරජතුමා තමන්ගේ කිරුල හා රාජ්‍යය උරුම කර දීමට පුත් රුවණක් වෙනුවෙන්ම අචලව අයද සිටි බැවිනුත් එවන් පුත් කුමරුකු උපන් බැවිනුත් අර්ථය සිද්ධ කරන ලෙස උපන් කුමරාට සිද්ධාර්ථ යන නම තෝරාගනු ලැබුවා රජතුමාගේ නමගෙන යාමට උපන් කුමරු නිසා ඒ අර්ථය සිද්ධ වී තිබුණා පුන්නහිමි අවසානයේට කියයි සිද්ධාර්ථ කුමාරයාගේ උපතින් සත් දිනකට පසු මහාමායා දේවියගේ අකල් මරණයෙන් රජතුමා අධික ලෙස දුක් වන්නට ඇති බක්කුල හිමි කියයි එය සත්‍යයි බිලිඳු කුමරා ඉපදෙන්නට පෙරත් පසුවත් ඊටාම නිරෝගීව සිටි දේවියගේ හදිසි වියෝවෙන් රජු මහත් කම්පාවට පත් වුණා හදිසියේම ඇය පවුලේ හැමදෙනා
සිය යහන් ගබඩාවට කැඳවා තමා ඉක්මනින්ම මිය පරලව යන බව කියා සිටියා ඇගේ දෙමාපියන් සේම ඇගේ සොහොයුරිය මහා ප්‍රජාපති ගෝතමියත් මැදිරියේ සිටි අනෙක් සෑම දිනාමත් විශේෂයෙන්ම රජතුමාත් හඬා වැළපුණා මහමායා දේවිය ඇගේ සහෝදරියගෙන් ඉල්ලා සිටියා තම පුත්‍රයාව බලා හදා වඩා ගන්න කියා මහා ප්‍රජාපති ගෝතමිය ඒ වගකීම ආදරයෙන් බාරගත්තා දේවිය ඊළඟට තම බිලිඳුව තුරුලට ඉල්ලුවා සේවිකාව දරුවාව ඇගේ දෝතට දුන්නා බිලිඳාව දැඩිව තුරුළු කරගෙන කීප වතාවක්ම සිපගෙන තම සොහොයුරියගේ දෝතට දුන්නා ඊළඟට ඇය මෙහිම කීවා මා කිසිම කෙනෙකුගේ සිත රිදෙව්වා නම් විශේෂයෙන්ම මා සැමියාණෙනි මට කමා කරනු මැනවි කියා සුළු මොහොතකට පසු ඇය සදහටම දෙනෙත් පියාගත්තා භක්තිය හිමි තවත් දිගින් දිගටම කතා කරයි මා එදින ඒ මැදිරියේ සිටියා ඒ වේදනාව බොහෝ දිනාගේ විලාපහඬ රජතුමාගේ වේදනාත්මක ඉකි බිඳුම් මට කවදාවත්ම අමතක වන්නේ නැහැ මහා කච්චායන හිමි මෙසේ පවසයි කලින් පහළ වූ බුදුවරයන් 24 දිනාගේම මෑණිවරුන් ඒ ඒ බිලිඳුන් ඉපිද දින 7කින් මෙලොව හැරගිය බව මා අසා තිබෙනවා බුදුවරයෙකුගේ මව වීමේ ආශාව සපිරූ පසු ඒ අයට තවදුරටත් ජීවත් වීමේ හේතුවක් නැහැ අනෙක් හැම බුදුවරයෙකුගේම මව සේම මහමායා දේවියද ඒ සැනින්ම තුසිත දෙව්ලොව උපන්නා ආනන්ද හිමි නිහඬ බව පිඳිමින් කතා කරයි කුමාරයා නිසකවම බොහෝ ආදරය සෙනෙහස ලැබුවා මහා ප්‍රජාපති ගෝතමිය සුළු මව ලෙස දරුවාව ඉතාම ආදරයෙන් හදා වඩා ගත්තා ඒ වගේම ඇය තෝරාගත් සේවක සේවිකාවන් සියලු දෙනාමත් කුමාරයාට ඒ විදියට ආදරය කරුණාව පෑවා සිද්ධාර්ථයන් පිළිබඳ මගේ මුල්ම මතකය අප වයස 4-5 වියේදී එකට දේවියගේ කාමරයේ කිලිසෙල්ලම් කළ ආකාරයයි අප කළදී හරියටම මට මතක නැති වුවත් දේවිය මැදිරියේ සිටිනවා මට මතකයි ඇය සිද්ධාර්ථයන්ගේ හැම ඉරියව්වක්ම පරීක්ෂාවෙන් බලා සිටියා සේවක සේවිකාවනුත් දරුවාට ඉතා ආදරය කළා ඔහුගේ හැම ඕනෑ එපාකමක්ම නොපමාව ඉටු කළා ඔවුන් එහෙම නොකර කොහොමද කුඩා කාලයේ සිටම ඔහු හැසිරුණේ අසාමාන්‍ය දරුවෙකු ලෙසටයි ඇතැම් විට ඔහු හැසිරුණේ හිමාලයෙන් පැමිණි නැනවත් ඍෂිවරයෙකු වාගේ බත්තියෙහිමි පවසයි සිද්ධාර්ථත් මමත් වයස 7-8 පමණ වෙන විට පැවැත්වුණ රාජකීය වක්මගුල් උත්සවය මතකද එදා මාත් මගේ මෑණියනොත් එහි ගියා එදා සිදෝදය ගැන මා දයාකාරයකින් ඇසුවා බද්දිය හිමියනි ඔබ ඇසින් දුටු දෙය කියන්න යයි ආනන්ද හිමි ඉල්ලා සිටී සැබවින්ම ඔව් වක්මගුල් උත්සවය වසරේ ප්‍රධාන උත්සවයක් එදා මුළු පුරවරයම එහි ගියා වාගේ මේට බ්‍රාහ්මණයන්ද ඇවිත් සිටියා රජතුමාගේ නගුල ඝන රණින් කළ එකකි මෙති ඇමතිවරුන්ගේ නගුල් රිදීෙන් කළ ඒවායි දහසක් පමණ ගොවියන්ද ඉඩම් හිමියන්ද තම තමන්ගේ නගුල් රැගෙන පැමිණ සිටියා නොයෙකුත් ආකාර තරඟ තිබුණා වැඩියෙන්ම රේඛාවන් හාන්නේ කවුද
ඉක්මනින්ම හාන්නේ කවුද ආදී තරඟයි රජතුමාට උවමනා වූයේ තම පුංචි පුතුට මේ උත්සවය දකින්නට සැලැස්වීමයි මා හිතන්නේ ඔහුගේ උරුමයට උනන්දු කරවීමටයි කපිල වස්තුවේ අසිරිය පින්වීමට කුමාරයාගේ සේවක සේවිකාවන් කුමාරයාට හිඳීමට දඹ ගස් සෙවණක අසුනක් පිළියෙල කර තිබුණා එතන හිඳ මේ උත්සවය සහ තරඟ බලන්නට කුමාරයාට පුළුවන්කම තිබුණා සාමාන්‍ය ආකාරයට ඊටම අර පරිස්සමින් කුමාරයාව බලා ගනිමින් සේවක සේවිකාවන් ඒ ළඟම සිටියා නමුත් එක් වේලාවක කොහොමෙන් හෝ මේ හැම දිනාම තරඟය ගැන අවධානයෙන් සිටියා කුමාරයාව බලා ගන්නවා වෙනුවට ඒ අය මේ වර්ණවත් උත්සවයේ දිසට හැරුණා ඒ අය නගුලෙන් හාන තරඟයට සහභාගී වන මිනිසුන් දිහා වඩාත් හොඳින් බැලීමට ඒ කුඹුරු වෙතට ලන්ුණා ඔවුන්ට කුමාරයාව සහ මුලින්ම අමතක වී ගියා කුමාරයා දඹ ගස යට තනි වුණා සේවක සේවිකාවන් නැති අතරේ කුමාරයා අසුනින් බැස තරඟ තිබුණ තැනට ලන්ුණා වඩාත් හොඳින් බලන්නට හිතාගෙන කුමාරයා ගවයන් දිස බලා සිටියා කුමාරයා සතුන්ට සැබවින්ම ආදරෙයි උන් දිහා බලා සිටියාට ඇතිවන්නේ නැහැ උන් සුරතල් කරන්නට උන් හා සෙල්ලම් කරන්නටත් කුමාරයා කැමතියි මෙසේ බලා සිටියේදී කුමාරයාගේ අවධානය කුඹුර අද්දර කටුස්සෙකු වෙතට යොමු වුණා ඒ උරගයා විශාල හුඹහක සිට කූඹි ගොලකින් හැකි වේගයෙන් කූඹින් ගිල දැම්මේ රතු දිව කඩිනමින් අදිමින්ය කුමාරයා අරුමේකින් වාගේ මේ දිහා බලා සිටියා ඒ අතරම වියරුවෙන් වාගේ දිවි ගලවා ගන්නට එහෙ මෙහෙ දුවන කූඹින්ද කුමාරයාට පෙනුණා ඒ අතර කටුස්සා බලාපොරොත්තු නොව ආකාරයට විශාල නාගයෙකු ඒ වෙතට ආවා එවිට එක් සැනින් අර උරගයාව ගිල දැම්මා සිද්ධාර්ථ ගල් ගැසුණා තමා මේ දුටු මෝර්ග ක්‍රියාව ඔහුට විශ්වාස කරන්නට බැරි වුණා දිග ඇදුන නාග සිරුර දිගේ ඇතුළට පහළට ලිස්සා යන ගොදුර නාගයාගේ උදරය මහත් කරමින් ඇදෙන හැටි කුමාරයා බලා සිටියා ඒ එක්කම විශාල දුඹුරු පෑ උකුස්සෙකු වක් හොට සහිත සුදු හිසෙන් යුතුව පහළට පහත් වී උගේ තිරුණියෙන් අර නාගයාව අල්ලා ඔසවා ගත්තා නාගයාට දැනෙන්නටත් පෙර ඌ ඔසවා ඌ එහා මෙහා දඟලද්දී මේ උකුස්සා ඌව තම කූඩුවට ගෙන යනවා කුමාරයා දැක්කා බද්දිය හිමි කියයි මේ කම්පනික සිදුවීම කුමාරයා තුල ලොකු සටහනක් කරන්නට ඇති බව සැකයක් නැහැ සෝපාක හිමි කියයි ඇත්තෙන්ම ඔව් මා කියන ආකාරයට ඒ තමයි සිද්ධාර්ථ තුල ලොකුම වෙනස ආරම්භ වූ අවස්ථාව මේ තමා ඔහු මුල්ම වතාවට සියසින්ම සුන්දරත්වය හා සාමයේ පිටුපස වේදනාවේ දුකෙහි අශෝභනත්වය තුටු වේලාව ඔහු මේ දසුන දෙස බලා සිටියේ සානුකම්පිතවයි තුලනාත්මක මනසින් ඊළඟට මේ ගැන මෙනෙහි කරන්නට ඔහු තම අසුන වෙතට ගියා එසේ ඉඳගත් සැනින් ඔහු ධානයකට සමවැදුනා තමා සතුන් සමග දුටු ඒ අවස්ථාව ගැන සිතද්දී සියලු සත්වයන් කෙරෙහි උපන් දයානුකම්පාවේ කරුණාවේ මන රැල්ලකින් ඔහු සේදී ගියා ඔහු ප්‍රථම ධානයට එළඹුණා බද්දේ හිමි අවසානයේදී කියයි කිරුළ හිමි කුමාරයා
සිය සේවක සේවිකාවන් විසින් අමතක කරන ලදයි රජතුමා දැන නුගන්නට ඇතැයි මා උදක්ම සිතනවා එසේ වූවානම් ඒ දැසි දස්සන්ට දැඩි දඬුවම් විඳින්නට සිදුවනවා ඇති සෝපාක හිමි පවසයි ඇත්තෙන්ම රජතුමා ඔවුන් අතින් සිදු වූ ඒ වරද දුටුවා නමුත් ඊළඟට සිදු වූ අසාමාන්‍ය දෙයින් ඔවුන්ට දඬුවම් දීම පවා අමතකව ගියා බද්දේ හිමි සිනාවකින් පිළිතුරු දෙයි ඊළඟට සිදු වූ දේ මා දැනටම දන්නාමුත් එය මට අසන්නට ඕනේ යයි අනුරුද්ධ හිමි කියයි සේවිකාවන් කුඹුර අද්දර ගොවියන් සමග කෙලි දෙලෙන් පසුවන බව රජතුමා ඇස්කොණින් දුටුවා බද්දේ හිමි කතාව ආරම්භයි ඒ අය සතුටින් උඩ පනිමින් ඒ තරඟ මොහොත රස විඳිමින් සිටියා රජතුමා ඒ අතර පුංචි කුමාරයා නොදුටුවාම එතුමා කලබල වුණා සිද්ධාර්ථ කොතනදයි සොයන්නට එතුමා තම සේවකයෙකු යෙව්වා සේවකයා පිරිසකුත් රැගෙන කුමාරයා සොයන්නට ගියා කුමාරයා දඹ ගස යට හිඳ සිටිනවා ඇමතිවරයෙකු දුටුවා කුමාරයා ධ්‍යාන සොයමින් සිටියා හිරු අවර අතට හැරී තිබුණත් කුමාරයා තවමත් සිටියේ ගස සෙවණේ බව ඇමතිවරයා දුටුවා හරිනම් සිද්ධාර්ථ හිඳ සිටිය උනේ දැඩි හිරු එළියේ නමුත් ඔහු භාවනා කරන අතරේ ගසේ සෙවණැල්ල ඔහුට සෙවණ දෙමින්ම තිබුණා මේ අමාත්‍යවරයා පුදුම වූ බව අමුතුවෙන් කිව යුතු නැහැ ඇමතිවරයා ඒ මොහොතේම රජතුමා වෙතට දුව ගියේ සුබ ආරංචිය පවසන්නයි එතුමාගේ පුතා සොයාගත් බවත් කුමාරයා කරදරයක් නැතිව සිටින බවත් කියන්නටයි රජතුමා තුල ඌයේ කුතුහලයක් පිටිසක් ඇමතිවරයා හා රජු අනුව ගියා ඒ යන විටත් කුමාරයා ප්‍රථම ධ්‍යාන සුවේනුයි සිටියේ කුමාරයාගේ සිරුර අසුනින් අඩියක් පමණ ඉහළට එසවි තිබෙනු දැකීමෙන් අප හැමෝම මවිත වුණා රජතුමා සෙමින් පුත් කුමාරයාට ලං වී ඔහු ළඟ වැඳ වැටි මේ මාගේ දෙවෙනි වැඳුමයි කියා වැඳා ඊළඟට සුද්ධෝදන රජතුමා දනින් වැටිගෙනම තම පුතු භාවනා කරනු බලා සිටියා භක්තිය හිමි ඒ සිදුවීමේ කතාව අවසන් කරයි සේවිකාවන්ට දඬුවම් කිරීම ගැන රජුට අමතක වීම පුදුමයක් නොවේ අනුරුද්ධ හිමි කියයි කුමාරයාගේ අසාමාන්‍ය හැකියාවන් ගැන රජතුමා හොඳටම පුදුම වන්නට ඇති නමුත් ඒ වගේම දෛවඥයන් කියපු දෙය හැබෑවෙන බවත් ඔහු සිතන්නට ඇති අප බලා සිටියේදී මහා ප්‍රජාපති දේවියගේ පුත්‍ර නන්ද කුමාරයා තම සහෝදරයා වෙතට දුව ගොස් ඔහුගේ ඉලයට ඇඟිල්ලෙන් ඇන්නේ අවධානය උදුරා ගන්නයි සිද්ධාර්ථ මොහොතකින් දැස් හැර නන්දව දැක ඊළඟට තම ලාබාල සහෝදරයා සමග සෙල්ලම් කරන්නට දුව ගියා රජතුමා තම පුතුන් දෙදෙනාටම ඉතා ආදරෙයි ඔවුන් එකිනෙකා සමග සෙල්ලම් කරනු දැකීමත් රජුට සතුටක් ඉතින් සේවිකාවන්ගේ අතපසු වීමක් වූවත් එදින දඬුවමක් දෙන්න තරම් සිතක් රජතුමා තුල තිබුණේ නැහැ බත්තේ හිමි පවසයි සිද්ධාර්ථ කුමාරයා සැබවින්ම තම පුංචි මලනුවන්ට ආදරය කළා ඒ වගේම වැඩිමහල් සොහොයුරිය සුන්දරී නන්දාටත් ආදරෙයි තුන්දෙනාම මහා ප්‍රජාපතියගේ දරුවන් විදියටයි ඔහු සිතා සිටියේ එහෙත් තමා වෙනත් මවකට දාව උපන් බව ඔහු දැනගත්තේ පසුවයි මහා මායා දේවියගේ මරණය පිළිබඳ තොරතුරු
කුමාරයාගෙන් සංගවා තබා ගන්නටත් රජතුමාට හේතු තිබුණා. ඒ දිනවල රජතුමා නිතරම සිතුවේ තම පුත් කුමාරයාගෙන කියවුන අනාවැකි බව නම් මිසකයි. එදා වප්මගුල් උත්සවයේදා සිදුවීමෙන් පසු රජතුමා සිද්ධාර්ථයන් තපසට යා හැකි සිටියේ හැකි සංඥාවන් ගැන හොඳින් සෝදිසියෙන් සිටියා. ආනන්ද හිමි පවසයි, "ඕ ඇත්තෙන්ම රජතුමා කුමාරයාගේ ජීවිතයේ යථාර්ථයේ දුක් වේදනාවන් නොදකින්නට තමා කටයුතු කළ යුත්තේ කෙසේදයි විමසන්නට වුණා." බද්දේ හිමි පිළිතුරු දෙයි, "එතකොට දේවදත්ත, ඔබ ළමාවියේදී දේවදත්තව ගොඩක් ඇසුරු කළාද?" පුන්න හිමි විමසයි, "නැහැ, ළමා කාලයේ විටින් විට පමණයි." ආනන්ද හිමි පිළිතුරු දෙයි, "දේවදත්ත වඩාත් අපට ලන් වූයේ අප ලොකු වන විටයි. ළමා කාලයේ දේවදත්ත ඉතා ආඩම්බරයි. මට මතකයි දවසක් සිද්ධාර්ථත් මමත් අඩු කුලේ දරුවන් සමග සෙල්ලම් කරමින් සිටියා. දේවදත්ත කෑගසා කුමාරයාට කියනවා, ඔය පොඩි කොළුවාව ගණන් ගන්නට එපා. ඔහු අපේ කුලයේ නෙවෙයි" කියා. සිද්ධාර්ථ දේවදත්ත දිහා බලා ඇසුවා, "ඇයි ඔහුට අපිට වගේම අත් පා මුව නාසය කන් හා සිරුරක් නැද්ද?" කියා. දේවදත්ත මදක් කල්පනා කර කීවා, "ඔව්, ඉතින් මොකද, ඒ වුණත් ඔහු තවම අඩු කුලේ ළමයෙක්. මානම් ඔහු එක්ක මොනම සෙල්ලමක්වත් කරන්නේ නැහැ" කියා. සිද්ධාර්ථ දේවදත්ත දිහා බලා කීවා, "අපි වගේම ළමයෙකු වන ඒ දරුවා ගැන ඔබ එහෙම කියන්නේ කොහොමද? ඔබත් වෙනත් මිනිසෙකුත් අතර ඇති වෙනස මොකක්ද?" කියා. එවිට දේවදත්ත සිද්ධාර්ථයන්ට දත නියවා, "ඇයි ඔබ බ්‍රාහ්මණයන් හා ගුරුන්ට සවන් දී නැද්ද?" කියා ඇසුවා. "වසර දහස් ගණනක් අප තමා රට පාලනය කළේ. අනෙක් හැමදෙනාම ජීවත් විය යුත්තේ අපට යටත්වයි. හැමෝටම නිසි තැනක් තිබෙනවා. ඒ අය ඒ ඒ තැන්වල ඉන්නට ඕනේ. ඒ ඇරෙන්නට කුල මුහුවන්නට නරකයි. එයින් අප කිලිටුවනවා." සිද්ධාර්ථ මොහොතක් දේවදත්තගේ කියමන ගැන සිතුවා. ඊළඟට කීවා, "ඒ උනත් ඔබේ රුධිරයේත් මගේ රුධිරයත් මේ දරුවාගේ රුධිරයත් සේරම රතුපාටයි" කියා. "අපේ ලේවල වෙනසක් නැහැ. කුලය වෙන විදියකටයි පාදක වන්නට ඕනේ. සමහර විට මිනිසුන්ගේ ක්‍රියාවන්ට අනුව හොඳ වැඩ කරන අය උසස් කුලයේ වන්නට ඕනේ. අවැඩ කරන අය පහත් කුලයේ වන්නට ඕනේ." දේවදත්ත, "කෙනෙකුගේ ක්‍රියාවෙනුයි අපි මිනිසෙකු මනින්නට ඕනේ. ඒ නැත්නම් මිනිසුන් අතර වෙනසක් නැහැ." මෙසේ පවසමින් ආනන්ද හිමි සිය කතාව අවසන් කරයි. බුදුන් වහන්සේගේ මේ තරම් ළමා වියේදීම මේ වාගේ අදහස් දරා සිටීම හරිම පුදුමයි. උන්වහන්සේ උපන්නේ අසාමාන්‍යව හේතු දැක්වීමේ දක්ෂතාවක් ඇතිවයි. එයින්ම තමා ධර්මය අවබෝධ කරගන්නට මඟ පෑදුනි. බක්කුල හිමි පවසයි, "ආනන්ද හිමියනි, කමාවේ තවත් දේවදත්තයන් ගැන පවසන්න. ඔහු ඉතා තරඟකාරී, හැම විටම ජය ගන්නටයි සිතුවේ. ඔහු සිද්ධාර්ථයන් කෙරෙහි ඊර්ෂ්‍යා කරන්නට පටන් ගත්තේ හැම දිනාම සිද්ධාර්ථයන්ගේ දස්කම් හැදියාව හැසිරීම හා ජයග්‍රහණයන් දිගින් දිගටම වර්ණනා කරන විටයි. ඔහු තුල හරියට තරහව ක්‍රෝධය තිබුණා.
මේ නිසාම දේවදත්ත කුරිර වුණා. කිසිම දෙයකට හෝ කිසිම කෙනෙකු කෙරෙහි ඔහු තුල කිසිම කරුණාවක් තිබුණේ නැහැ. ඔය අවසන් කියමන අපට ගෙන එන්නේ හංසයාගේ සිද්ධියටයි. ඔබ හැමෝම ඒ ගැන දන්නවානේ. අනුරුද්ධ හිමි පවසයි. ඇතම් රාතුන් වහන්සේලා ඔව් කියන්නට හිස වනති. ඇතම් අය හිස සලන්නේ නැහැ කියන්නටයි. අනුරුද්ධ, ඔබ එතන සිටි නිසාම ඔබම ඒ සිද්ධිය කියන්නේයි ආනන්ද හිමි ඉල්ලා සිටී. හොඳයි, මා කියන්නම්. දවසක් සිද්ධාර්ථත් දේවදත්තත් තව රජ පවුලේ දරුවන් අප කීප දෙනෙකුත් රාජ්‍ය උද්‍යානයේ කෙලි සෙල්ලම් කරමින් සිටියා. මා එතකොට 22ට ලන් වෙලා. මේ නිසා ඒ අයව බලාගත්තේ මමයි. මාත් එදා එතන සිටියා. දේවදත්ත තම දුන්නත් ඊතලයත් අරගෙන යමින් උදම් ඇනුවේ තමාගේ දඩේමේ දක්ෂතාවය ගැනයි. සිද්ධාර්ථ කුමරුන් උනන්දුවෙන් බලා සිටියේ දේවදත්ත අහිංසක සතුන් මැරීමේ ආස්වාදයක් ලබන බව තැනගෙනයි. එදින කලින් සිද්ධාර්ථ කියා තිබුණා, දේවදත්ත ඔබ දන්නවානේ හුදු විනෝදයට ජීවිත හානි කිරීම වරදක් බව කියා. දේවදත්ත පිළිතුරු දුන්නේ, මිනිසුන් සතුන් මැරිය යුතුයි. ඒ අපේ රාජකාරියයි. අප ශාස්ත්‍රීය කුලයේ අයයි. ඒ උනත් ඔබ කිසිම ධෛර්යයක් නැති දුබලේ කියා. සිද්ධාර්ථ කුමරු දැඩි බැල්මක් දේවදත්ත වෙතට හෙලා කීවා, සතුන් ඇතුළුව හැම දිනාටම උවමනා ජීවත් වීමටයි. ඒ ටික ඔබට තේරෙන්නේ නැද්ද? මා මේ කරුණාවෙන් කියන්නේ අහිංසක සතුන් මරන්නට එපා. ඔබට අනතුරක් වෙනවාට ඔබ කැමති නැහෙනේ. ඒ නිසා අන් අයටත් හානි කරන්නට එපා. තමන්ට අන් අය සැලකිය යුතු ආකාරයටම තමනුත් ඒ අයට සලකන්න කියා. ටික වේලාවකට පසු සිද්ධාර්ථ තම සංඝයන් සමග සෙල්ලම් කරද්දී විසල් සුදු හංසෙක් එක පාරටම එතනට කඩා වැටුණා. අප හැමෝම උගේ වේදනාත්මක හඬට ඒ දිහා බැලුවා. සිද්ධාර්ථ ඉක්මනින් දුවගින් පරිස්සමින් කුරුල්ලාව උසවාගෙන උගේ පිහාටු අතගාමින් ඌව සන්සුන් කළා. දේවදත්තගේ හීයෙන් අර ලස්සන කුරුල්ලාගේ තටුව පසාරු වී තිබුණා. සිද්ධාර්ථ කුමාරයා අර පරිස්සමින් ඒ තටුවෙන් හීය ගලවා අසරණ සත්වයාව අතගෑවා. දේවදත්ත එතනට දුවගෙන ඇවිත් කුරුල්ලාව උදුරා ගන්නට හැදුවා. දේවදත්තට හංසයා ගත නොහැකි විදියට සිද්ධාර්ථ අනික් අතට හැරුණා. කුරුල්ලාව දුන්නේම නැහැ. කුරුල්ලාව මරන්නටම ආ දේවදත්තගෙන් කුරුල්ලාව වසන් කළා. දේවදත්ත කුමාරයාට කෑ ගැසුවා, ඔය කුරුල්ලා මට දෙන්න. ඌ මගේ දඩයමට බාධා කරන්නට නුඹ කවුද කියා. කුමාරයා සන්සුන්ව පිළිතුරු දුන්නා, නැහැ, මං කවදාවත් මේ කුරුල්ලාව ඔබට දෙන්නේ නැහැ. හංසයා ඔබේ හීයෙන් මලානම් ඌ අයිති ඔබටයි. නමුත් දැන් ඌ තවම ජීවතුන් අතර නිසා ඌ අයිති මටයි. මොකද ඌව බේරගත්තේ මමයි. දේවදත්ත වාද කරමින් කුරුල්ලාව ගන්නට නොයෙක් ආකාරයෙන් තෙත් කළා. නමුත් කුමාරයා තදින්ම විරුද්ධ වෙමින් ඒට ඉඩ දුන්නේම නැහැ. අන්තිමේදී දේවදත්ත කීවා, මා නුඹේ පියරජුන්ට පැමිණිලි කරනවා කියා. ගිහින් කියන්න යැයි සිද්ධාර්ථ කීවා. දේවදත්ත
රජු වෙතට ගොස් පැමිණිලි කළා. තමා නිවැරදි බවයි ඔහු තරයේම සිතුවේ. රජතුමා ඒ නිසාම තමාගේ පැත්ත ගනු ඇතැයි ඔහු සිතුවා. අනෙක් කුමාරවරුන් දෙදෙනා සමග රාජසභාවට ගියා. දෙදෙනාම තම තමන්ගේ කතාව කියා සිටියා. රජතුමා හොඳින් සවන් දී සලකා බලා මෙය අධිකරණයට ගියොත් දෙදෙනාටම හොඳම අත්දැකීමක් වේවි යයි කීවා. උගත් විනිසුරුවන් ඉදිරියේ ඔය වාදයකට ඒ අයට තීරණයක් ගන්නට පුළුවන් කියා. මෙයින් සිද්ධාර්ථත් දේවදත්තත් අධිකරණය හමුවට ගියා. දේවදත්ත මුලින්ම කතා කරමින් මා තමයි මුලින්ම හංසයාට විද්දේ. ඒ මගීම දුන්නේ ඊතලයෙන්. ඒ නිසා හංසයා අයිති මටයි කියා පැවසුවා. සිද්ධාර්ථගේ වාරය ආවිට කුමාරයා අධිකරණයට කීවේ පක්ෂින් නිදහස් සතුන් උන් අයිති ආකාශයට විතරයි කියායි. දඩයක්කාරයෙකු කුරුල්ලෙකු මෙරුවා නම් ඌ අයිති දඩයක්කාරයාටයි. නමුත් කුරුල්ලා තුවාල වී නම් ඌ අයිති ඌව සොයාගෙන ගොස් උගේ ජීවිතේ බේරා ගන්නට තැත් කරන තැනැත්තාටයි. මේ පක්ෂියා සුවපත් වූ පසු ඌ ළඟ තබා ගන්නට මා අදහස් කරන්නේ නැහැ. මා ඌව නැවතත් අහසටම මුදා හරිනවා. නමුත් දැනට ඌ අයිති මටයි. මන්ද මා ඌව බලාගෙනමින් ඌව සුවපත් කරමින් උගේ ජීවිතය බේරා ගන්නා නිසයි. විනිසුරුවන් ඔවුනොවුන් අතරේ කතිකා කර මද වේලාවකට පසු ඔවුන්ගේ කතිකයා කියා සිටියේ අපි සිද්ධාර්ථ කුමරුන් නිවැරදි බව තීරණය කළා කියායි. කුරුල්ලා අයිති සිද්ධාර්ථ කුමාරයාටයි. සිද්ධාර්ථ සිනාසි ගෞරව සම්ප්‍රයුක්තව විනිසුරු මඩුල්ලට හිසනමා කුරුල්ලාව මාලිගාවට ගෙන ගියා. දේවදත්ත ඉතා ප්‍රකෝප වුණා. තීන්දුව නිසා වියරු වුණා. ඒ කෝපය ජීවිතයේ අවසානය දක්වාම ඔහු ගෙන ගියා. ටික දිනකින් සුවපත් වූ කුරුල්ලා යලිත් සොබා දහමටම යා වුණා. අනුරුද්ධ හිමි කතාව අවසන් කරයි. වසරින් වසර ගතවද්දී දේවදත්ත තුල සිද්ධාර්ථ කෙරෙහි කෝපය තරහව වැඩි වූයේ ඒ පරාජය නිසයි. මේන් පසු කුමාරයා සමග වූ හැම හමුවීමක්ම තරඟයක් කරගන්නට ඔහු අදිෂ්ඨාන කරගත්තා. ඔහු ඊර්ෂ්‍යාවෙන් කෙතරම් පිරිහුණාදයත් කෙතරම් පලිගැනීමේ චේතනාවෙන් යුතු වුණාදයත් ඔහුගේ මනස එවන් පාපකාරී සිතුවිල්ලෙන් පිරී ගියා යැයි ආනන්ද හිමි පවසයි. ඒ අකුසල් සිතුවිලි ඔහුව අන්තිමේදී ගෙන ගිය දිශාව අපි හැමෝම දන්නවානේ ආනන්ද. පුන්න හිමි හිස සලමින් කියයි. ඔව්, ඔහුගේ ක්‍රියාවන්ම ඔහුගේ ඇදවැටීමට හේතු වුණා. ඒ තමා කර්මය විපාක දෙන හැටි. ඒ හැම කාලය තුළම බුදුන් වහන්සේ කරුණා පෙරදරිව ක්‍රියා කළා. අවසානයේදී පවා දේවදත්ත මග වරදවාගෙනගත් තීරණ හා උපායන්ට එරෙහිව බුදුන් වහන්සේ කිසිම නපුරක් කළේ නැහැ. අප මේ ගැන පසුව කතා කරන බව මට විශ්වාසයි. ආනන්ද හිමි පිළිතුරු දෙයි. ගරු හිමියනි, මේ විරාමයට හොඳ තැනකයයි මට සිතෙනවා. උපාලි තෙරුන් ප්‍රශ්න කිරීමට ඔබට තව එක දවසක් තිබෙනවා. ඊළඟ දිනයේ පටන් අපට ධර්ම සාකච්ඡාව ආරම්භ කරන්නට හැකි. එහෙම හොඳයිද ආනන්ද හිමියනි? මහා කස්සප හිමි විමසයි. හිමිවරුනි, මා එයට එකඟයි. ඔබ හැමගේම භාවනාවෙන් මේ සන්ධ්‍යාවේ අති උත්තම
ध्यान तत्व अंट पत्वेवा आनंद हिमियो उनुसुम सिन्हावकिन पवसाई राहतुन वहां सेला अनतुरुव महा कस्सप हिमियांगे कुटियन पिटव गुहा अभ्यांतरे विहिदने मद नील एलियन तम कुटिकड़ा एविदयती।